අද මම මගේ channel එකේ පෙන්වන්න දාන්නේ chicken Cornish pasty එකක් කොහොමද හදාගන්න කියලා. අපි මුලින්ම බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. මේ රෙසිපි එක හදාගන්න මම ලෑස්ති කරලා තියෙනවා. පිටි කිලෝ එකක්, බටර් ග්‍රෑම් 500ක්, සීතල වතුර. මේකේ ෆිලින් එකට මම ලෑස්ති කරලා තියෙනවා. කොටු වැඩේට කපාගත්තු අල ග්‍රෑම් 60ක්, කැරට් ග්‍රෑම් 60ක්, චොප් කරගත්තු සුදු ලුණු, චොප් කරගත්තු ඉඟුරු, ලීක්ස් කපා ගන්න තියෙනවා ග්‍රෑම් 60ක් විතර. ඊට අමතරව කරපිං චොකල්, එනසා, කුරුදු පොතු, කරාමු නැටි, චොප් කරගත්තු රතු ලුණු ගෙඩි භාගයක්, අමුමිරිස් කරල් දෙකක් තුනක් විතර චොප් කරගෙන. පොඩි කෑලියට කපාගත්තු කුකුල් මස් ග්‍රෑම් 200ක්, එග් වොෂ් කරගන්න බිත්තර එකක්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු, වැදගත් නැති පහේ කුඩු මෙසෙන්දක් විතර, ගම්මිරිස් කුඩු තේහෙන්ද දෙකක් අතර, කහ කුඩු තේහෙන්දි භාගයක් විතර, කෑලි මිරිස් තේහෙන්ද දෙකක් අතර, අවශ්‍ය ප්‍රමාණයට තෙල්. අපි දැන් බලමු කොහොමද මේ රෙසිපි එක හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේක භාජනයකට දාගන්න පිටි ටික. ඊට පස්සේ මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු දාගන්නවා. ඊට පස්සේ මම කරන්නේ බටර් ටික සේරම දාගන්න. දැන් මේක හොඳට අනා ගන්න ඕනේ. මෙන්න මේ ගානට ඩෝ එක අනාගතට පස්සේ දැන් මම කරන්නේ සීතල වතුර ටික ටික එකතු කරගෙන ගොඩක් සොෆ්ට් ඩෝ එකක් ගන්න. නිකන් පැටිස් වලට ගන්න ඩෝ එක වගේ ඩෝ එකක් හදාගන්න. මෙන්න මේ ගානට හොඳ රෆ් ඩෝ එකක් ගන්නට අනාගතට පස්සේ දැන් මේ ඩෝ එක මෙන්න මේ විදිහට බෝලයක් වගේ හදාගන්න. මේක මේ ක්ලින් පේපර් එකකින් වහගෙන විනාඩි 30ක් පැයක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ. මේ විදිහට පෑන් එක ලිපේ තියාගන්න. ඒකට වඳා ගන්න අවශ්‍ය ප්‍රමාණයට තෙල්. තෙල් ටික රත් වෙනකොට මුලින්ම මම ඒකට දාගන්න කුරුදු, කරාමු නැටි සහ එනසා. ඊළඟට මම ඒකට දාගන්න සුදු සහ ඉඟුරු. මේ විතර ඉඟුරු සුදු ලුණු ටිකක් පොඩ්ඩක් ෆ්‍රයි කරනවා පස්සේ ඊට පස්සේ මම දාගන්නවා චොප් කරගත්තු රතු ලුණු ටික. ලුණු ටිකත් මේ විදිහට පොඩ්ඩක් ටෙම්පරර් කරලා පස්සේ ඊට පස්සේ මම දාගන්න අමුමිරිස් සහ කරපිංච. දැන් ඊළඟට මම මේකට දාගන්නවා කැරට් සහ අල ටික. මේ විදිහට අල ටික කැරට් ටික විනාඩියක් දෙකක් ටෙම්පරර් කරලා පස්සේ
ඊට පස්සේ මම ඒකට දාගන්නවා ලීක්ස් ටික. දැන් මම ඊළඟට දාගන්නවා කැලියට පහක් පුපුර මස් ටික. මෙන්න මේ විදිහට මස් ටික හොඳට කලම් කරගත්තා පස්සේ දැන් මේ මස් ටික තියෙනවා විනාඩි 10ක් විතර අඩු මිනිතක කුක් කරගන්න ඕනේ. මේක කුක් කරගෙන අතරතුර උඩට මම දාගන්නවා මික්ස් කරු එළමිස් පහපුරු පහපුරු ලුණුපුරු දැන් මේ විදිහට තව විනාඩි 4-5ක් කුක් කරගන්න ඕනේ. දැන් අවශ්‍ය ගන්න කියලා තියෙන්නේ මේ විදිහට කුක් වුණාට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් අල ටික පොඩි වෙනකම් හැන්දෙන් මේ විදිහට පොඩි කරගන්න ඕනේ. මේ විදිහට ෆිලින් එක හදාගත්තට පස්සේ දැන් මේ ෆිලින් එක විනාඩි 30ක් විතර හොඳට නිමෙන්න තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට පැයක් විතර තියාගත්තට පස්සේ ෆ්‍රිජ් එකේ දැන් මම මේ ඩෝ එක කොටස් 4කට කඩාගෙන සෙන්ටිමීටර් භාගයක් වගේ ඝනකම තියෙන විදිහට දිග අර ගන්නවා. මෙන්න මේ විදිහට පිටි ටිකක් දාගන්න. මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ ඊට පස්සේ මම කරන්නේ මේක මැදට ෆිලින් එක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට කව කරගන්න. මේක හොඳට රැප් කරගන්න. මේ විදිහට හදාගත්තට පස්සේ දැන් මම කරන්නේ මේක මෙන්න මේ විදිහට හොඳට සීල් කරගන්නවා. මෙන්න මේ විදිහට හිටින විදිහට
ඔයගොල්ලන්ට අවශ්‍ය වුණා මෙන්න මේ විදිහට හොඳට සීල් කරගන්න. මේ ඩෝ එක වටේටම මේ විදිහට වලක් ටිකක් ගා ගන්නත් ඕන. මෙන්න මේ විදිහට බේකින් ට්‍රේ එක තියාගත්තට පස්සේ මේක හොඳට එක් පුෂ් කරගන්න ඕනේ. මෙන්න විදිහට එග් වොෂ් කරගත්තට පස්සේ දැන් මේක සෙල්සියස් අංශක 190 උෂ්ණත්වයකින් රන් පාටෙන් හොඳට බේක් කරගන්න ඕනේ. ඉතින් මෙන්න විදිහට තමයි තම රසවත් විදිහට චිකන් කෝනිෂ් පැස්ටි එකක් හදාගන්නේ. ඕගොල්ලෝ උත්සාහ කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.